එක්කෙනා තමයි ලොකුම අපේ එක්කෙනාගේ තමයි දිගම කියලා එහෙම සංසදය ගන්න යනවා. එතකොට වෙන්නේ ඇවිල්ලා අර ඊට වැඩිය දිගේව තියෙනවා ළමයි දැකලා දෙනකොට ළමයි ඇවිල්ලා ඔයාලට කමෙන්ට් දානවා මේ අරය නැත්තම් තමයි ඔයාගේ දිග කියලා. හරි එතකොට අර ඉස්සරහින් ගෝල ගන්න පිටිපස්සේ උන්ටම හු කිය. ඉස්සරහින් පිටිපස්සේ කරලා බලපන් අනිත් උන්ට හු කිය දුවන්නේ නැහැ. මගේ පැවැත්ම වෙනුවෙන් ළමයි දෙන්නෙක් අල්ලගෙන නාලාගිරට රාප වැඩ ගෝගේ හිමේ වන්න දෙපා. කරදර ගන්න. හරි යවුදා. බයි. ප්‍රතිඵල කතාව බලන්න හැමෝම මං හිතන්නේ ආපු කොටස තමයි මේ මං මේ රන් වෙන්න යන්නේ නැහැ ඉතින් දැන් අර පොඩි ඉල්ලීමක් මට කලින් මේ ශේෂ්ත්‍රය හිටපු ගුරුවරුන්ගේ පුළුවන් නම් විතරක් මං වෙනුවෙන් මේ ඉල්ලීම සලකලා බලන්න. පළවෙනි එක සංගම් විසිරුව හරින්න. ඔයගොල්ලෝ මීට අවුරුදු 3කට 4කට කලින් මාව ත්‍රෙට් එකක් විදිහට අයිඩෙන්ටිෆයි කරපු එකට මට සතුටුයි. එතකොට එක්කෙනෙක්ට තනියෙන් කරගන්න බැරි වෙයි කියලා හිතලා කට්ටිය එකතු වෙලා මගේ ගමන වළක්වන්න හදපු එකටත් මට සතුටුයි. මං කල්පනා කරා මං එච්චර වටින මිනිස්සෙක් නේද කියලා. ඒක. දැන් අන්තිමේට උනේ සංගම් හදාගෙන වැඩේ නවත්තන්න ගිහිල්ලා තේරුමක් උනේ නැහනේ. ඒ කියන්නේ ඔයාලා බලාපොරොත්තු වෙච්ච දේ ඔයාලා වෙච්ච දේ උනා අන්තිමේ. ඒක නිසා දැන් සංගම් විසිරුව හරින්න තමන්ට ඉන්නේ තමන් විතරයි. තමන්ට මොනවද නැති වුණාම අනිත් මිනිස්සු කවුරුත් නැහැ. මටත් එච්චරයි. ඔයාලටත් එච්චරයි. පළවෙනි කාරණා. දෙවෙනි එක පන්ති වල කතා කියනකොට එහෙම නැත්නම් තව කෙනෙක්ට චෝදනා කරනකොට මේ චෝදනාව අතීතයේ වර්තමානයේ අනාගතයේ කියන කාල තුන කාලෙම ගැලපෙන චෝදනාවක් දෙක විතර නැත්නම් තමන් ගාව ඉන්න ළමයා තමන් සම්බන්ධයෙන් පැහැදීමක් ඇති කර ගන්නවා. බුද්ධිමත් ළමයි නම් තමන් ගාව ඉන්නේ. එක්ක තමයි අර මෝඩ ළමයිට ගිතුරු වෙලා ඔයා කියන එකක් තමයි කියන කට්ටිය. අනිත් කට්ටිය අනේ මෙයා කියන එකකට එකක් ගැලපෙන්නේ නැහැ කියලා ඉවරලා තමන්ව අතහැරලා දාලා යන්න ඉඩ තියෙනවා. සමහර ලාවට පන්ති භෞතිකව හිටියට අයිඩියොලොජිකලි ඔයාව නිරූපණය කරන්න නැති වෙන්න නියෝජනය කරන්න නැති වෙන්න ඉඩ තියෙනවා. ඒක පාඩුයි. එතකොට අනාගතේ සමාජවාදී පන්තිරේ එවන්න තියෙන ළමයෙක් කියලා ළමයා එවන්නේ. අනේ ඌ වැඩක් නැහැ කියලා කියන වැඩෙත් කරගෙන. ගුරුවරයෙක් ළමයට දැනෙන්න නම් 100% හැම අවස්ථාවෙදීම සත්‍යවාදී වෙන්න ඕන. මම දකින්නේ. උදාහරණයක් මම කියන්නම්. පහුගිය අවුරුද්දේ මම මාසයක් විතර කලින් සිලබස් එකක් ඉවර කළා. සමහර පාඩම් අපේ පන්තියේ නොවන ළමයින්ට හැමෝටමයි බලන්න YouTube එකකට දාලා, පේපර් ඩිස්කෂන්ස් උත් දාලා, ඔක්කොම දාලා ඉවරලා මාසයක් විතර කලින් පන්ති නැවතුවා. අතර මම ළමයින්ට කිව්වා ඉතින් මම ඔයාලට දැන් වීඩියෝස් ටික දාලා තියෙන්නේ. වෙබ්සයිට් එක වල හැමෝටම අපෝ ඔය බලා ගන්න වෙලාව තියෙනවා. තමන්ගේ ඊතුරු සබ්ජෙක්ට් එකට ફોකස් කරන්න ඕන. ඒකත් බලාගෙන මේකත් බලාගෙන ලස්සනට එක්සෑම් එක දක්වා හොඳට වැඩ කරලා හොඳ ප්‍රතිඵලයක් ගන්න කියලා. ඉතින් මේ මම දැක්කා TikTok එහෙම තියෙනවා විවේචනය කරලා ඉවරලා අපි නම් කලින් පන්ති නවත්තන්නේ අපි අන්තිම මොහොතේකල් ළමයාගෙන් අල්ලන් ඉන්නවා. කොහෙන් දන්නේ අල්ලන් ඉන්නේ. නිකන් ඒ කියන්නේ ඒ වෙලාවේ හරි නිකන් සමාජ මතයෙන් Tamanට පොසිටිව් ඉෆෙක්ට් එකක් ගන්න පුළුවන් නම් වගේ අන්තිම මොහොතේ උත්සාහ කරා එක මම දකින්න. පස්සේ කොහොම හරි මතකද වෙච්ච වැඩේ? 27 වෙනිදා එක්සෑම් තිබ්බේ නැහැ. ඊට පස්සේ එක්සෑම් එක මාසයක් කල් ගියා. එතකොට දැන් මට අහන්න තියෙන්නේ දැන් අර අන්තිම මොහොතේ නිකන් අල්ලන් හිටපු කට්ටිය 2027 පන්ති පටන් ගත්තට පස්සේ තවදුරටත් අල්ලන් හිටියද අර කල් ගිය මාසේ? අල්ලන් හිටියේ නැහැ. කලින් කල්පනා කරලා කියන්න තිබ්බ නේද? කලින් කිව්වෙත් වීඩියෝ බලන්න කියලා. එක්සෑම් කල් ගියට පස්සේ කිව්වෙත් වීඩියෝ බලන්න කියලා. ඉතින් එතකොට මගේ කතාව වෙනස් වුණේ නැහැ. සමහරුන්ගේ කතාව වෙනස් වුණා. ගිය අවුරුද්දේ මේ අපි ප්‍රතිඵල ලේඛනේ දැම්මාම මගේ ප්‍රතිඵල ලේඛනේ ගැන අනිත් මිනිස්සු කතා කරන්න පටන් ගත්තා. මම මගේ ප්‍රතිඵල ලේඛනේ දාලා ඉවරලා මගේ පන්ති ළමයින්ට ඒ සම්බන්ධයෙන් පැහැදිලි කිරීමක් කළා. ඒගොල්ලොන්ට ඒකේ කොපි එකක් print කරලාත් ලස්සනට හැමෝටම දීලා මම සද්දනද හිටියා. මම දැක්කා ඉස්කෝල නැහැ කියනවා, ෆොටෝ නැහැ කියනවා. මම දැක්කා අපේ යාළුවෝ හෑන්ඩ් බිල් වල ගහපු ඒ විදිහටම තමන්ගේ වගේ ප්‍රකාශ ඉදිරිපත් කරනවත් මම දැක්කා. ඔය ෆොටෝ නැහැ කියන එක, ඉස්කෝල නැහැ කියන එක මම දන්නවා. ඉතින් කොහෙන්ද ගත්තේ කිරිවලනේ. ඔයාලා ඔරිජිනල් අදහස් තියෙන මිනිස්සු නෙමෙයි. කායෙන් හරි කොහෙන් හරි මොනවද උස්සල්නේ. ඒකෙන් ගහන්න ද. ඇයි එහෙමනේ? එහෙම එපා. තමන් ගැන කතා කරන්න. අනිත් මිනිස්සු ගැන කතා කරන්න එපා. දැන් මම ඉතා කනගාටු වෙනවා මේ වගේ කොටසක් මට බයි ප්‍රතිඵල කතාව ඇතුළත් කරන්න විච්ච දේ සම්බන්ධයෙන්. කියන්නේ මම සංයමයෙන් සංගරව මේ වැඩේ කරන්න උත්සාහ කරනවා. වෙනද වගේ නැතු මේ මං කැමති මගේ ප්‍රතිඵල ගැන කතා කරන්න. මං කිසිම තැනක මගේ පන්තිවල අනිත් මිනිසුන්ගේ ප්‍රතිඵල ලේඛනවල තිබ්බ මූණු ගැනවත්, ඉස්කෝල ගැනවත්, ෆොටෝ ගැනවත් ඒව හරිද වැරදිද බලන්නවත් මම නම් ගියේ නේ. ඒ කියන්නේ මට තියෙනවා මං ගැන කොන්ෆිඩන්ස් එකක්. මගේ තිබ්බ ප්‍රතිඵල තරම් වෙන කාගේවත් නැහැ. ඉතින් අනිත් මිනිසුන්ගේ මං හොයන්න යන්න ඕනේ නැහැ කියලා මං නිතර අපේ පන්තියේ ළමයින්ට කියන එකක් තියෙනවා. අර ඉස්සරහින් දුවන එකට පිටිපස්සේ උන් තමයි හූ කියන්නේ. ඉස්සරහ එක පිටිපස්සේ හැරලා බල බල අනිත් උන්ට හූ කිය දුවන්නේ නැහැ සාමාන්‍ය. ඕක තමයි වෙලා තියෙන්නේ. දිස්ත්‍රික් රෑන්ක් විතරක් ඇඩ්වර්ටයිස් කරලා දෙක තුනක් පළමු ප්‍රතිඵල දිගහැරුම කිලිවරලා දෙවෙනි එක නැතුව සද්ද නැතුව ඉඳලා ෂේප් වෙන්න ලැස්ති වෙන්න එපා මේ පාර. තමන්ගේ පන්ති AB සාමාර්ථය යම් ප්‍රමාණයක් තියෙනවා නම් ඒක ක්ලේම් කරන්න. ඊට පස්සේ අදාළ AB සාමාර්ථයෙන් ළමයින්ගේ සම්පූර්ණ විස්තර ප්‍රතිඵල ලේඛනයක් විතර ඉදිරිපත් කරන්න. එහෙම ඉදිරිපත් කරන්න නැතුව හුහු ඔයාලා පුළුවන් නම් කියන්න බලන්න අපේ කීයක් තියෙනවද කියලා. අපේ නම් ඔයාලට වඩා වැඩි. ඒ නිකන් එහෙම නිකන් මෝඩ පාට දාන්න එපා. පොඩි ළමයි වගේ. මගේ පන්තියේ සියලු ප්‍රතිඵල ලේඛනේ මම ඉදිරිපත් කරලා තියෙනවා. මම ඒකේ කියලා තියෙනවා යම් කිසි ළමයෙක් ඉන්නවනම් මගෙන් ඉගෙන ගත්තේ නැති ඒ ළමයාට උගන්වපු ගුරුවරයාටයි ඒ ළමයාටයි ඕන්නම් අපේ ඔෆිස් එකට කතා කරලා 1 million rupees each එක්කෙනාට රුපියල් මිලියනයක් ගානේ ක්ලේම් කරගන්න පුළුවන් කියලා මම දාලා තියෙනවා. ඉතින් ඒක එහෙම දාලා තියෙද්දි ඒක වීඩියෝට දාපු ගන්න නෙමෙයි. හරිද? කිසිම කෙනෙක් එහෙම කතා කරලා ක්ලේම් කරේ නෑ. ඒ උනාට නිකන් තැන් වල මම දැක්කා නිකන් හූ ඔව බරු කියලා වෙලා චෝදනා කරනවා. ඉතින් මොනවද මේ වැඩ නේද? කැලප්නවද ඒක? ඔය මේ AB ඇඩ්වර්ටයිස් කරන්න කියන කාරණේ දැන් අපේ හිතමුකෝ දිස්ත්‍රික්ක එකේ ඉන්න ළමයි ඔක්කොම ටික මෝඩයි කියලා වෙලා. ඒ දිස්ත්‍රික්ක ඔයා විතරයි පන්ති ගන්න කියලා හිතන්න. එතකොට ඒ දිස්ත්‍රික්කේ පළවෙනි එක ඉන්නවනේ කොහොමද? ඌට තියෙන්නේ IT වලට 100ක් වෙන්න පුළුවන්. අන්න ඒක අපිට බලන්න ඕනේ. දිස්ත්‍රික්කයට මොකද වෙලා තියෙන්නේ කියලා බලන්න ඕනේ. ඒකයි AB සාමාර්ථ
ඉල්ලන්නේ. ලංකාවේ ඔක්කොම උන් ෆේල් වුණත් හරිද? ෆේල් වෙච්ච උන් අතරින් වුණත් දිස්ත්‍රික් ප්‍රථමයක් හොයන්න පුළුවන්. තේරෙනවද තාම? ඉතින් ඒක නිසා දිස්ත්‍රික් රෑන්ක්, අයිලන්ඩ් රෑන්ක් ඇඩ්වර්ටයිස් කරලා ළමයින්ව විකුණම් කරන්න හදන්න එපා. ඒ වෙනුවට පන්තියේ සමස්ත ළමයින්ට මොකද උනේ? සමස්ත ගුණාත්මක භාවය පිළිබඳ කරුණු ඉදිරිපත් කරන්න මම හිතනවා ඒක නිකන් මම යෝජනාවක් කරන්නේ. ඒක කරේ නැතුවට කමන්නේ නැහැ. හරිද? මම කරනවා. ඔයාලත් කැමති නම් කරන්න. හරි. මාසෙකට පඩියක් කීයක් කර ගෙවලා TikTok එකේ account 4-5ක් හදාගෙන ඒ ටිකෙන් තමන්ගේ content දාගත්තට කමක් නැහැ අත්තර. ඒක ඕන මිනිස්සෙක්ගේ නිදහසනේ. ඒ content වල අහවල් සර් තමයි හොඳම, අපේ එක්කෙනා තමයි ලොකුම, අපේ එක්කෙනාගේ තමයි දිගම කියලා ඉවරලා එහෙම සංසන්දනය කරන්න යන්න එපා. එතකොට වෙන්නේ ඇවිල්ලා අර ඊට වැඩිය දිග ඒවා තියෙනවා ළමයි දැකලා දෙනකොට ළමයි ඇවිල්ලා ඔයාලට කමෙන්ට් දානවා මේ අරයා නැත්තම් තමයි ඔයාගේ දිග කියලා. හරිද? එතකොට ඉතින් අහගන්න වෙනවා. ඒක නිසා මේ අර කියන්නේ දැන් අපි මේ අර තොරතුරු තාක්ෂණික යුගයකනේ ජීවත් වෙන්නේ. හරිද? ඉන්ටර්නෙට් එක තියෙනවා. ඉස්සර වගේ නිකන් අර ගමෙන් ගමට පන්ති කරලා ඉවරලා එක එක ගම් වල එක එක බොරු කියලා යන්න බෑ දැන්. මුළු ලංකාවටම හැන්ද එක කතාවක් කියන්න ඕන. එතකොට ඉතින් අර ඉස්සර වැඩ කරපු ස්ට්‍රැටජිස් සමහර වැඩ කරන්නේ. අර දේශපාලන රැස්වීම් වල වෙලා තියෙන ඉස්සර සාමාන්‍යයෙන් ගමෙන් ගමට ගිහලා එක එක කතා කියන්නේ දේශපාලන කරන කට. දැන් මේ කතා පහම එකතු කරලා ඉවරලා YouTube එකේ ගහනවා. එතකොට කියලා වෙනවා. එතකොට අර විශ්වාසනීයභාවය සම්බන්ධයෙන් ගැටලුවක් ඇති වෙනවා. පරිස්සමෙන්. අකමැතිම වැඩේ මං. තමන්ගේ පැවැත්ම වෙනුවෙන් ළමයෙක් දෙන්නෙක් අල්ලගෙන උන්ව ස්ටාෆ් එකට අරගෙන උන්ට පඩි ගෙවලා උන්ව බ්‍රේන් වොෂ් කරලා අපේ පන්තියට ආවේ නැහැ කියන්න කියලා ඉවරලා අර නාලාගිරිට රාපේවල එවුවා වගේ එහෙම එවන්න එපා. එතකොට ඇත්තට මේ ළමයා විසින් පහුගිය කරපු ක්‍රියාකලාපය අපිට එක්ස්පෝස් කරන්න සිද්ධ වෙනවා. ගිය අවුරුද්දේ එහෙම වැඩක් වුණා මට මාර කනගාටුයි. ඉතින් මම ළමයට කවදාවත් එහෙම කරන්නේ නැහැ. නමුත් මං කියන්නේ දැන් මේ අදාළ පුද්ගලයාට මං කතා කරානේ ඉස්සෙල්ලා. කතා කරලා මං ඇහුවනේ මෙහෙම පොඩි ප්‍රශ්නයක් තියෙනවා මොකද කරන්න කියලා. ඒක අර කියන්නේ මිනිස්සයා ලෙවල් එකෙන් බේර ගන්න කැමති නැති හින්දා තමයි ඊළඟ ලෙවල් එකට යන්න උනේ. ගැවුවොත් ගහනවා. ඒක නිසා මේ බලන්න එපා මොකද වෙන්නේ කියලා ඉවරලා. මෙහෙම කරලත් බලමු මොනවා වෙයිද. එහෙම එපා. එහෙම චෙක් කරලා බලන කාලයක් නෙමෙයි ඉතින්. පන්ති පටන් අරගෙන පන්තියේ පැය ගණන් මට බයින්න වෙලාව නාස්ති ගන්න එපා. ඒකෙන් ඔයාගේ පන්තියේ ඉන්න මගේ පන්තියට එන ළමයි සහ ඒ ළමයින්ගේ යාළුවෝ ඔක්කොම ටික පැහැදිලිව අපහැදීමටපත් වෙනවා ඔයාගෙන. ඊට පස්සේ ඒ ළමයි මට ඇවිල්ලා කියනවා ඔයාට මෙහෙම කිව්වද? ඔයාට මෙහෙම කිව්වා. මං ඉතින් ඒව අහන්නේ නැහැ. මං ඒවට අපෝ මගේ පන්තියේ වෙලාව අරගෙන උත්තර දෙන්න යන්නෙත් නැහැ. අපි උත්තර දීලා තියෙනවනේ. 2027 පන්ති අපේ පන්තියේ ළමයි ඉන්න අනිත් මිනිස්සුන්ගේ ළමයි ඉන්නේ. 2028 පන්ති පටන් ගත්ත හැමෝගෙම ටවුන් එක ළමයි 20 ගානනේ ඉන්නේ. මොකද එහෙම උනේ කියලා කල්පනා කරන්නකෝ බලන්න දැන් අවුරුදු ගානක් තිස්සේ පන්ති කරපු කට්ටියට. ඒ උනේ ඉතින් ඕගොල්ලොන්ගේ අර මගේ යාළුවෙක් ඉන්නවා මේ අර වපුරපු දේවල් තමයි ලැබෙන්නේ කියලා අන්න එයාගේ තියෙන ටොක් එකක්. ඒක තමයි මටත් කියන්න තියෙන්නේ. මේ වපුරපු දේවල් තමයි ලැබෙන්නේ. ඒක තමයි වෙලා තියෙන්නේ. ඒක නිසා පරිස්සමෙන් වපුරන්න. ඉතින් මේ අවසාන වශයෙන් කියන්න තියෙන්නේ මේ කොටෙම මේ ප්‍රතිඵල කතාවේ මම කාටවත් පහර ගන්න නැති වෙත් නෑ. ඒක ගෙහුවොත් ගහනවා. ගහනවා ආයේ නිදියන්නම ගහනවා මේපා. අන්තිමට ඔන්න බොහොම ආදරෙන් මතක් කරනවා. තමන්ගේ ප්‍රතිඵල ටික තමන්ගේ ළමයින්ට කියලා තමන්ගේ ළමයින්ව සන්තෝෂෙන් තියාගෙන අනිත් මිනිස්සුත් එක්ක ගැටෙන්න යන්න නැතුව පාඩුවේ තමන්ගේ ගමන යන්න කියලා මම ආදරෙන් ඉල්ලනවා. රණ්ඩු වෙන්න යන එකෙන් ඔයාලා තමයි පාඩු ගොඩක් වෙලා ළමයි මගේ පැත්ත ගන්න. ඒ කියන්නේ අර මම විසින් අවුරුදු ගාණක් තිස්සේ සත්‍යවාදීව කරගෙන ආපු දේවල් ටිකක් තියෙනවා. ඒවා එකකට එකක් කන්ට්‍රොවර්ෂල් නැහැ. අස්සන්ට එකක් ගැලපෙනවා. මීට අවුරුදු 5කට 10කට කලින් හිටපු ළමයි පවා මම අවුරුදු 10ක් පන්ති කරේ නෑ තාම. ඒ ළමයි පවා තාමත් අර මුල් දවසේ හිටපු මාව තමයි දකින්නේ. මැද්දෙන් නිකන් මම කතා වෙනස් කරපු අවස්ථාවල්, මගේ ප්‍රතිපත්ති පවල් දීපු අවස්ථාවල් එහෙම මගේ ජීවිතේ නෑ. ඒක නිසා ඒ ළමයි ඔක්කොම මාව නියෝජනය කරනවා. ටිකක් විතර මාත් එක්ක දැන් ගැටෙන්න අමාරුයි ඔයාලට. ඒක නිසා ආදරෙන් කියන්නේ රණ්ඩු වෙන්න එන්න එපා. මං තනියෙන් කලින් ඔයාලත් එක්ක රණ්ඩු වෙන්නේ නෑ කොහොමද. මං ඔයාලට මොකුත් කියන්නේ නෑ. ඔයාලා පන්ති කරලා යන්න පාඩුයි. මං කරදර කරන්නේ නෑ. හැබැයි මට කරදර කරන්න යන්නත් එපා. හරිද? යවුත් ගන්න. බයි.